අද මම ඔයාලට කියලා දෙන්නේ 6 වෙනි පාඩමේ පළවෙනි ව්‍යාකරණය. ව්‍යාකරණ අංක 1. හොඳයි. ඉස්සෙල්ලාම බලමු ව්‍යාකරණ කියන්නේ මුන් පොත්. ව්‍යාකරණ අංක 1. මේ අර්ථය අද මම ඔයාලට කියලා දෙන්නේ ඉම්නිදා ඉප්නිකා. ඉප්නිකා කියලා මේක මෙහෙම තියුණාට මේක කියවෙන්නේ අල්මයන් ඉම්නිකා කියලා. මෙතනත් ඉප්නිදා කියලා තියුණාට මේක කියවෙන්නේ ඉම්නිදා කියලා. හොඳයි. ඉම්නිදා කියන්නේ වේ. ඉම්නිකා කියන්නේ ද. හොඳයි අපි බලමු මේක කොහොමද යෙදෙන්නේ කියලා. හොඳයි. මෙන්න මේක මෙතනදී ඔයාලට පේන්නේ නැති මේ ඉදා කියන මූලය ඇසුරින් තමයි මේ ව්‍යාකරණ දෙක නිර්මාණය වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ ඉම්නිදා ඉම්නිකා. ඉදා කියන මූලය ඇසුරින් තමයි මේ දෙක නිර්මාණය වෙලා තියෙන්නේ. හොඳයි. සාමාන්‍යයෙන් මේක මෙහෙමයි. කොරියානු භාෂාවේ සාමාන්‍ය නාමපදයක් සම්බන්ධව තවත් පාර්ශවයක් සඳහා හැඳින්වීමේදී නාමපදය පමණක් ප්‍රකාශ කරන්න බෑ. සාමාන්‍යයෙන් අපි සිංහල භාෂාවේ කියනවා මෙහෙම හිතන්නකෝ මිනිසා කියලා කියනවනේ මිනිසා කිව්වම ඉතින් මිනිසා. නමුත් කොරියානු භාෂාවේ මිනිසා කියලා කියන්න බෑ. මිනිසෙක් වේ කියලා තමයි ඒක සාමාන්‍යයෙන් කියවෙන්නේ. මිනිසා කියලා විතරක් අපිට ප්‍රකාශ කරන්න බෑ. අපි සිංහලදී නම් අපිට පුළුවන් මිනිසා කියලා කියන්න. මිනිසා මිනිසෙක් එහෙම කිව්වම ඒක ඕකේ මිනිසෙක් කිව්වා. නමුත් කොරියානු භාෂාවේ එහෙම බෑ. අනිවාර්යයෙන්ම ඒකේ අවසානයේට ඒක ඉවර වෙන්න ඕනේ ඒක. මිනිසෙක් වේ. මිනිසෙක් ද අන්න ඒ වගේ. ඒක මම ඔයාලට තවත් පැහැදිලි කරවමින් කියන්නම්. යම් දෙයක් කෙනෙක් ස්ථානයක් සම්බන්ධව වේ යන හැඳින්වීම සහ යම් දෙයක් කෙනෙක් ස්ථානයක් සම්බන්ධව ද විමසීම් කරන ආකාරය තමයි මේ ඉම්නිදා ඉම්නිකා කියන දෙකෙන් ප්‍රකාශ වෙන්නේ. ඒ කියන්නේ ගෞරවාර්ථයෙන් ප්‍රකාශ කරන ඒවා. මේක තියෙනවා ගෞරවාර්ථ ව්‍යවහාර කියලා දෙකක්. ඒ කියන්නේ අපිට වඩා වයසින් වැඩි. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ආයතනයේ ප්‍රධානිය. අන්න ඒ වගේ කෙනෙක්ට ආමන්ත්‍රණය කරනකොට අපි මෙන්න මේ ඉම්නිදා ඉම්නිකා කියන දෙක දාලා තමයි කතා කරන්නේ. මේකම ව්‍යවහාරයේදී තියෙනවා යේයෝ කියලා දෙක. මේකේ ඒක මම කියලා දෙන්නම් ඊළඟ කොටස විදියට ඊළඟ පාඩමේ. ඔයාලා දැනට ඉගෙන ගන්න ගෞරවාර්ථව යම් දෙයක් කෙනෙක් ස්ථානය සම්බන්ධව වේ කියන හැඳින්වීමයි ද කියන විමසීම් කරන ආකාරය තමයි මේ දෙකෙන් අපි ඉගෙන ගන්න. හොඳයි අපි ඉස්සරහට කියලා බලමු මේ දෙක කොහොමද අපිට යෙදෙන්නේ කියලා. අපේ භාවිතයේදී. හොඳයි මේ තියෙන්නේ ඉම්නිදා වේ. ඉම්නිදා වේ. හරි. මෙතන මම මෙතන හැඳින්වීමක් කරලා දිනවා ඔයාලට ඉම්නිදා කියන එක සරලව. ඉම්නිදා වේ. ඉම්නිදා යන කතරු ලෙස යෙදෙන පුද්ගලයා හෝ වස්තුව හඳුන්වා දීමේදී යොදා ගන්නු ලබන අතර ප්‍රධාන වශයෙන් විධිමත් ව්‍යවහාරයේදී භාවිතා වේ. මෙය නාමපදය සමග එකට යොදනු ලබන අතර ශ්‍රවණය කරන පුද්ගලයා උසස් කර දක්වීමේදී භාවිතා කරයි. සාමාන්‍ය දිනදා භාවිතයේදී ඉම්නිදා කියන එක අපිට නිතරම හම්බ වෙනවා. ඒකෙදි යම් කෙනෙක් වට තේරෙන විදිහට කියන පුද්ගලයා උසස් කර දක්වද්දී භාවිතා කරයි. උසස් කර දක්වද්දී භාවිතා කරයි කියන්නේ අපිට වඩා වයසින් වැඩි කෙනෙක් හෝ අපි ගෞරව කරන කෙනෙක්ට අපි පාවිච්චි කරන්න ඕන මෙහෙම. සාමාන්‍යයෙන් තවත් සරල කළ කිව්වොත් දැන් අපි සිංහල භාෂාව බැලුවොත් අපේ කොල්ලෙක්ට අපි කියන්නේ නැහනේ. සාමාන්‍ය අපි කතා කරන භාෂාවෙන් කතා කරන්නේ. නමුත් අපේ සර්ට අපි එහෙම කතා කරන්නේ නැහැ සර් කෙනෙක්ට. අන්න ඒ වගේ තමයි මේක. මේක මේ ඉම්නිදා ඉම්නිකා කියන එක භාවිතා කරන්නේ ගෞරවාර්ථයක් විදියට. හොඳයි. අපි බලමු ඊළඟට ගිහිල්ලා.
හොඳයි. මේ තියෙන්නේ පොගි. පොගි කියලා කියන්නේ උදාහරණ. ඉම්නිදා යෙදෙන ආකාරය පිළිබඳ උදාහරණ තමයි මෙතන දීලා තියෙන්නේ. ඔයාලට හොඳට මේක බැලුවොත් ඔයාලට මේක එච්චර අමාරු නෑ, ටක් ගාලා අල්ල ගන්න පුළුවන්. මේ තියෙන්නේ චොනන්, හංගුක්, සරාම්, ඉම්නිද. චොනන් කියන්නේ මම, හංගුක් කියන්නේ කොරියානු, සරාම් කියන්නේ මිනිසා හෝ ජාතිකයා, ඉම්නිදා කියන්නේ වේ. චොන්නන්, හංගුක්, සරාම්, ඉම්නිදා. මම කොරියානු ජාතිකයෙක් වේ. ඔයාලට මෙතන පේනවා මෙතන ඉම්නිදා ඉදලා තියෙන විදිය. මේ දෙක කැඩිලා ලියන්නේ නැහැ. සාමාන්‍යයෙන් එකට තමයි මේ දෙක සම්බන්ධ කරලා ලියන්නේ. ඔයාලට ඒක බලා ගන්න පුළුවන් අරගෙන බැලුවොත් මේ වාක්‍යයක්. ඒ වාක්‍ය වල මේ දෙකට තමයි තියෙන්නේ. හොඳයි. චොන්නන්, හංගුක්, සරාම්, ඉම්නිදා. මම කොරියානු ජාතිකයෙක් වේ. හරි, අපි ඊළඟ වාක්‍ය බලමු. චොන්නන් ඉමින්සු ඉම්නිදා. මම ඉමින්සු වේ. චොන්නන් ඉමින්සු ඉම්නිදා. චොන්නන් කියන්නේ මම, ඉමින්සු කියන්නේ නම, ඉමින්සු කියලා නම, ඉම්නිදා කියන්නේ වේ. මේක අපිට කොයි වෙලාවකවත් චොන්නන් ඉමින්සු කියලා පාවිච්චි කරන්න බෑ. චොන්නන් ඉමින්සු කියන්නේ මම ඉමින්සු කියලා පාවිච්චි කරන්න බෑ. සිංහල භාෂාව අපිට උලා මම ලහිරු කියලා කියන්නේ. නමුත් මේක කොරියානු භාෂාවේදී ඒක එහෙම කරන්න බෑ. එතකොට මේ වාක්‍යේ අවසානයක් නැහැ. මේ ඉම්නිදා ඉම්නිකා වලින් තමයි වාක්‍ය අවසානය කෙරෙන්නේ. චොන්නන් ඉමින්සු ඉම්නිදා. මම ඉමින්සු වේ. මම හිතනවාට ඉම්නිදා කියන එක තේරුණා කියලා. මේක තම සරල ව්‍යාකරණයක්. ඒ නිසා මේක මම හිතනවා ඔයාලට ඉක්මනින් අල්ලගන්න පුළුවන් වේවි කියලා. හොඳයි, අපි යමු ඊළඟ කොටසට. හොඳයි, මේ තියෙන්නේ ඉම්නිකා. ඒ කියන්නේ ද. අපි කලින් ඉගෙන ගත්ත ඉම්නිදා කියන්නේ වේ. ඉම්නිකා කියන්නේ ද. ඒ කියන්නේ මේ ප්‍රශ්නාර්ථයක්. හොඳයි, අපි මේ වචන වල හොඳට බලාගන්න. ඉම්නිකා ද. හොඳයි, ඉම්නිකා කියන්නේ ඉම්නිදායි ප්‍රශ්නාර්ථ ස්වරූපය. ඒ කියන්නේ මිනිසා වේ. සරාම් ඉම්නිදා. මිනිසා ද. සරාම් ඉම්නිකා. මිනිසා වේ කියන්නේ මිනිසෙක් වේ කියන්නේ සරාම් ඉම්නිදා. මිනිසෙක් ද කියලා ප්‍රශ්නයක් අහන්නේ, මිනිහෙක් ද කියලා ප්‍රශ්නයක් අහන්නේ සරාම් ඉම්නිකා. ඒ කියන්නේ මේක ප්‍රශ්නාර්ථයේදී ගෞරවාර්ථය තමයි මේ. සාමාන්‍යයෙන් ගෞරව කළ ප්‍රශ්නයක් අහන්නේ මෙහෙමයි. මේකට කියවම තේරෙයි ඉම්නිකාද යනු ඉම්නිදා හි ප්‍රශ්නාර්ථ ස්වරූපය. ඉම්නිදා කියන්නේ වේ හා සමානව නිල විධිමත් අවස්ථාවන්හිදී ශ්‍රවණය කරන පාර්ශ්වය උසස් කොට දැක්වීමේදී යොදා ගන්න විදිය තමයි ඉස්සරහට අපි බලන්නේ. ඔයා බලන්න උදාහරණ වලදී ඔයාට ඒක පැහැදිලි වේවි. මේ තියෙන්නේ පොගි. ඒ කියන්නේ උදාහරණ. මෙදී හංගුක්, සරාම්, ඉම්නිදා. හංගුක් කියන්නේ කොරියානු, සරාම් කියන්නේ ජාතිකේ, ඉම්නිකා කියන්නේ ද. ඒ කියන්නේ කොරියානු ජාතිකයෙක්ද. මම හිතනවා අනිත් පැහැදිලි ඇති කියලා. හංගුක් කියන්නේ කොරියානු, සරාම් කියන්නේ ජාතිකයා, ඉම්නිකා කියන්නේ ද. කියන්නේ කොරියානු ජාතිකයෙක්ද. හොඳයි, ඊළඟ එක තමයි ඔන්න නරා, සරම්, ඉම්නිකා. ඔන්න නරා, සරම්, ඉම්නිකා. කියන්නේ ඔන්න කියන්නේ මොන, නරා කියන්නේ රට, සරම් කියන්නේ ජාතිකයා, ද. ඒ කියන්නේ මොන රටේ ජාතිකයෙක්ද.
හිතනවාට එක පැහැදිලිද කියලා. ඊට පස්සේ ඊළඟ එක තමයි හේසා වොන්. හේසා වොන් කියන්නේ ආයතන සේවකයා. ඉම්නිකා කියන්නේ ද. ආයතන සේවකයෙක්ද. හේසා වොන් ඉම්නිකා. හේසා වොන් ඉම්නිකා. ආයතන සේවකයෙක්ද. හොඳයි. හොඳයි. එතකොට ඔයාලට තේරෙන්නේ ඇති අද මම කියලා දීපු සරල ව්‍යාකරණ දෙක. මේක තමයි අපිට 6 වෙනි පාඩමේ තියෙන ව්‍යාකරණ දෙක. මේක අපිට නිතර අවශ්‍ය වෙන ව්‍යාකරණ දෙක. මමට ආවසරය සරලව කියාගෙන යන්නම්. ඉම්නිදා ඉම්නිකා කියන ව්‍යාකරණ දෙක මූලය වෙලා තියෙන ඉදා කියන මූලය. හොඳයි. ඒකෙන් අපිට එනවා ඉම්නිදා ඉම්නිකා කියලා. සාමාන්‍යයෙන් ඉම්නිදා ඉම්නිකා කියලා කියන්නේ ගෞරවාර්ථයෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන් ව්‍යාකරණ තමයි ඉම්නිදා ඉම්නිකා කියලා කියන්නේ. කියන්නේ වේද නේ ඉම්නිදා ඉම්නිකා කියන එක අපි පාවිච්චි කරන්නේ අපිට වඩා වයසින් වැඩි. එහෙම නැත්නම් අපේ සර් බොස් ආයතන ප්‍රධානිය අන්න එයාලට තමයි අපි මේ භාෂාව පාවිච්චි කරන්නේ, මේ ගෞරවාර්ථ භාෂාව. මේ තියෙන උදාහරණ ඔයාලට උදාහරණ බලන්න පුළුවන්. මීට අමතරව තව උදාහරණ අරගෙන බලන්න පුළුවන්. මේ ඔයාලට මොනවාරි ගැටලුවක් තියෙනම් යටින් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලා අහන හැම දෙයකටම උත්තර දෙනවා. ඒ වෙලාවෙම ආන්සර් එකක් දෙන්න බලන්නම් කොහොම හරි. මේ ඉම්නිකා කියන්නේ ඉම්නිදා වල ප්‍රශ්නාර්ථය. ඉම්නිදා කියන්නේ වේ. ඉම්නිකා කියන්නේ ද. මිනිසෙක් වේ, මිනිසෙක් ද. මේ දින්නේ උදාහරණ ටික ඉම්නිකා යටතේ එන. හොඳයි, මම හිතනවා අද ඔයාලට මම කියපු දේවල් තේරුණා කියලා. අනිත් දවසේ මම ඔයාලට දැන් 7 වෙනි පාඩමේ ඉඳන් ඔයාලට මුලින් ව්‍යාකරණ කියලා දීලා පාඩමට අදාළ ව්‍යාකරණ කියලා දීලා ඊට පස්සේ තමයි පාඩම සාකච්ඡා කරන්නේ. මම හිතනවා ඒ ක්‍රමය ඔයාලට ගොඩක් හොඳ වේවි පාඩම තේරුම් ගන්න. එහෙනම් යාළුවනේ මම ගිහිල්ලා එන්නම්. එතකන් ඔයාලා ඉම්නිදා ඉම්නිකා කියන ව්‍යාකරණ දෙක හොඳින් අධ්‍යයනය කරන්න. එහෙනම් පරිස්සමෙන් ඉන්න.